ආයුබෝවන් ඔයාලා හැමෝටම මම ඔයගොල්ලන්ව පිළිගන්නවා Dream Craft by Baru YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ double cast on stitch එක ගැන. අපි cast on stitch එක කලින් මහලා තියෙනවා. ඒ විදිහම තමයි මේකත් පොඩි වෙනසයි තියෙන්නේ. චුට්ටක් බලන්න. මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය කරන රූපය ඇඳගෙන මේ විදිහට ඉදිකට අදාළ තැනකින් ගන්නවා. අරගෙන ඊට පස්සේ මේ රූප සටහනේ ඒ කියන්නේ ඉදිකට එළියට ඇවිල්ලා තියෙන ස්ථානයේ නූල් පේන ඕගොල්ලන්ට අන්න එතනට එනකන් ආයි Tamanට ඕනේ ඒ කියන ස්ථානයේ ඉඳන් ඉදිකට උඩට ගහ ගන්න ඕනේ. මේකෙදි මැහුමක් ගහන්නේ නැහැ. මේ පේන විදිහට ඉදිකට ගහ ගන්නවා විතරයි. ওই විදිහට ඉදිකට උඩට අරගෙන ටිකක් ඊට පස්සේ එතනින් එළියට ඇවිත් තියෙන නූල අපි දෙකට වෙන් කර ගන්නවා. මේ විදිහට දෙකට වෙන් කරගෙන අපි cast on stitch එකේදී නම් එක ගැටයක් නේ දැම්මේ. මේකෙදි නූල් දෙකෙන්ම මාරුවට ඉදිකට වටේ ගැටයක් දාගෙන යන්න ඕනේ. බලන්න එකකින් දානවා ඊට පස්සේ අනෙත් එකේ. නැවතත් කලින් එකේ. ඔය විදිහට මාරුවට දිගටම අවශ්‍ය දුර ප්‍රමාණය දක්වා දාගෙන යන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට මැහුම සම්පූර්ණ කරලා මුල එළියට අරගෙන ඉදිකට එළියට අරගෙන අපිට මැහුම සම්පූර්ණ කරන්න පුළුවන්. දැන් අපි අවශ්‍ය දුර ප්‍රමාණය දක්වා එක දාගෙන ඇති නූල දැන් අපිට තියෙන්නේ මේ විදිහට ඉදිකට අර නූල් ටික හිර වෙන විදිහට මිසරේ ඉදිකට ගන්න එක. අරගෙන මැහුම සම්පූර්ණ කරගන්න පුළුවන්. පේනවනේ. ඊට පස්සේ නැවතත් අපි හරි තැනට ගෙනිනකම් නූල් ටික චුට්ටක් හදාගෙන ඉදිකට යටට ගහන්න ඕනේ. මේ විදිහට තමයි පෙට්ටල එක හදන්නේ. මම මෙතනදී අද පාවිච්චි කරලා තියෙන්නේ පොඩ්ඩක් අත්හදා බලන්නත් එක්කලා ටවල් එකක තමයි මම මේ මල නිර්මාණය කරන්න හිතුවේ. අපි බලමු කොහොම වෙයිද කියලා. ඔයගලන්ටත් පුළුවන් ටවල් එකක් අරගෙන ඔයගලන්ට කැමති නම් මේ වගේ එම්බ්‍රොයිඩරි එකක් ලස්සනට කරලා තියාගන්න. මේ විදිහට අපිට පුළුවන් පෙටල්ස් ටික නිර්මාණය කරගන්න.